ආයුබෝවන් සුබ උදෑසනක් සුබ දවසක් වෙන්නට කියලා ප්‍රාර්ථනා කරනවා ඔබට ආදරණීය ජීවිතයත් එක්ක එකතු වෙලා ඉන්න කියලා ආරාධනා කරනවා වැඩසටහන ආරම්භයේදීම අද බොහෝ දේ ඔබ වෙනුවෙන් සූදානම් කරලා තියෙන නිසා සිහිනයක් කියන කාරණේදී ඔබ සිහිනයක් පසුපස හඹා යා යුතුයි ඔබට සිහිනයක් තියෙනවද සිහිනයක් පසුපස හඹා යන්න අපි මොනවද කරන්න ඕනේ වර්තමානයේ තියෙන තත්ත්වෙත් එක්ක ගත්තට පස්සේ ඔබට හිතෙන්නට පුළුවන් සිහිනයක් තිබුණත් මට පළක් තියෙනවද මේ සිහිනේ පසුපස මට හඹා යන්න පුළුවන්ද පවතින තත්ත්වයත් එක්ක මම කොහොමද මගේ සිහිනයට ළඟා වෙන්නේ ඔය වගේ ගැටලු තියෙනවනේ නමුත් උදෑසනම ඔබට කියන්න ඕනේ ඔබ අපි කවුරු වුණත් ඔබ අපි කවුරු වුණත් අපි මිනිස්යෝනේ මිනිස්යෝ විදියට ගත්තට පස්සේ අපි ජීවිතේ ඔහේ ගත කරන්නම් වාලේ ගත කරන්න හැකියාවක් නැහැ අපිට පුළුවන් නම් යම්කිසි දෙයක් වෙනුවෙන් ඉලක්කයක් තියාගෙන ඒ ඉලක්කය කරා අපි කොහොමද යන්නේ කියන කාරණේ ගැන වැඩි අවධානයක් දීලා ඒ ඉලක්කය වෙනුවෙන් වැඩ කරනවා නම් ඔබේ ජීවිතය ඔබ නොදැනුවත්වම සාර්ථක වෙනවා ඕනෑම පුද්ගලෙක් අපි ගත්තට පස්සේ ලෝකේ පුරාම ඉන්න අපි ගත්තොත් එහෙම ව්‍යාපාරිකයෝ වෙන්නට පුළුවන් අපි ගත්තොත් රංගන ශිල්පීන් ශිල්පිනියන් වෙන්නට පුළුවන් නිවේදක නිවේදිකාවන් වෙන්නට පුළුවන් එමත් නැත්නම් සමාජයේ ඉහළ ස්තරයක ඉන්න පුද්ගලෙක් දිහා බලන්න ඔවුන්ගේ ඒ ඉහළ ස්තරයට පැමිණෙන්නට ඔවුන් බොහෝසේ වෙහෙස මහන්සි වෙලා කටයුතු කරලා තියෙනවා. ඔවුන්ගේ වටපිටාවේ තියෙන ගැටලු, සමාජීය ගැටලු, ආර්ථික ගැටලු මේ දේවල් එක්ක ඔවුන් සටන් කරලා තමයි ඔවුන් ඔවුන්ගේ ස්ථානයට ළඟා වෙලා තියෙන්නේ. එහෙමත් නැත්නම් ඔවුන්ගේ බලාපොරොත්තුව සාක්ෂාත් කරගෙන තියෙන්නේ ඔවුන් ඔවුන් එක්කම සටන් කිරීම තුළින්. දැන් වර්තමානයේ ඇයි අපි දැන් මේ දේවල් ගැන වැඩිපුර කතා බහට ලක් කරන්නේ අපි දන්නවා උද්දමනයේ ඉහළ කියපු වකවානුවක ආහාර උද්දමනයේ වැඩි වෙලා තියෙන වකවානුවක අපි සෑහෙන්න ආතතියටපත් වෙලා එහෙමත් නැත්නම් අපි සාමාන්‍යයෙන් තියෙන ස්ට්‍රෙස් වෙලා ඉන්නේ කියලා. ඔබේ ස්ට්‍රෙස් එක එහෙමත් නැත්නම් ඔබේ ආතතිය ටිකක් දුරු කරන්න ඔබ කොහොමද සමාජයේ ජීවත් වෙද්දී ඔබේ ජීවිතය සරි කරගන්නේ කියන කාරණේ ගැන තමයි අපි ආදරණීය ජීවිතය හරහා හැමදාමත් ඔගේ උත්සාහ කරන්නේ. ඔබට මේ අපි කියන වචනයකින් හෝ යම්කිසි දෙයක් දැනෙනවා නම් ඔබ යම්කිසි උත්සාහයක් කරනවා නම් ඒක තමයි ආදරණීය ජීවිතයේ වැඩසටහනේ බලාපොරොත්තුව සහ අරමුණ කියන කාරණේ වැඩසටහන ආරම්භයේදීම මතක් කරන්න ඕනේ. ඉතින් මාතෘකාව පැත්තට අවධානය යොමු කළොත් අද අපි සූදානම් වෙන්නේ මෙන්න මෙහෙම කතා කරන්න. ප්‍රශ්නයේ කොටස්කරුවෙක් නොවි ඔබ කොහොමද උත්තරේ කොටස්කරුවෙක් වෙන්නේ? එහෙම නැත්නම් ප්‍රශ්නය පැත්තක තියලා ඔබ කොහොමද උත්තරේ හොයාගන්නේ? මෙන්න මේ කියන කාරණේ ගැන තමයි අපි අද කතා කරන්නේ. විශේෂයෙන්ම අද වර්තමානයට ගලපලා මේ දේවල් ගැන ඔබට කියන්නට අවශ්‍ය නිසා තමයි අපි මේ වගේ මාතෘකාවක් තෝරා ගත්තේ. ඉතින් මේ ගැන කතා කරන්නට අද අපිත් එක්කතු වෙලා ඉන්නවා තම්බපන්නේ නිවේදකයෝ සංවිධානයේ සභාපති, මානව සම්පත් හැකියා සංවර්ධන පුහුණු උපදේශක ප්‍රභාත් මුණසිංහ මහත්මයා. ආයුබෝවන් සුබ උදෑසන. ආයුබෝවන් ඔබතුමා. හොඳයි ප්‍රභාත් මහත්මයා, මේ දැන් වර්තමානයේ ගැනනේ අපි වැඩිපුර කතා වෙන්නේ. දැන් මේ දිනවල මේ වගේ වැඩසටහන් සංවිධානය වෙන්න ප්‍රධානතම හේතුව තමයි අපේ ගත්තොත් එහෙම අපේ ජනතාවගේ මානසික තත්ත්වය ටිකක් ව්‍යාකූල වෙලා තියෙන වෙලාවක මේක නිවැරදි කරන්නට අවශ්‍ය නිසා. දැන් මේ ප්‍රශ්නය සහ උත්තරය මේ දේ ගත්තට පස්සේ ඇයි අපි මේ දවස්වල වැඩිපුරම ප්‍රශ්නවලට මුහුණ දෙන්නේ? හැමෝම දන්න කාරණයක්. නමුත් අපි එතනින් පටන් ගමු. හොඳයි, දැන් ඔයා හොඳ ප්‍රවිෂ්ටයක් අත්ත දුන්නේ. ඔයාලා දැන් වල දැන් ඔයාගේ ප්‍රවිෂ්ටයත් එක්ක සමහර කෙනෙකුට හිතෙන්න පුළුවන් මේ හීන ගැන වෙන්නේ නැති කතා කරන්න. අපි සීන ගැන ගොඩාක් කතා කරනවා. උදේට ටීවී එක බැලුවොත් හැම එකෙම සීන ගැන, අපේ ඉලක්ක ගැන කතා කරනවා. වබෝරු කතා උතෙන්ට අපිට යන්න බැරි වෙයි. එහෙම දේවලුත් අපේ පිරිස අතරේ තියෙනවා. හැබැයි අපි මාතෘකාවට ප්‍රවිෂ්ටු වුණා බොහොම හොඳයි. ඒක තමයි මේ ප්‍රශ්නික කොටස්කරුවෙක් වෙන්නේ නැතුව උත්තරේ කොටස්කරුවෙක් වෙන්නේ කොහොමද කියලා. මම අපි මම නෙමෙයි පුංචි කාලේ ඉඳලම මම එතන ඔය කියන තැන නැහැ. පුංචි කාලේ ඉඳලම අපි මොකක් හරි ප්‍රශ්නයක කොටස්කරුවෙක් මිසක් ඒ ප්‍රශ්නේ පිළිතුරේ කොටස්කරුවෙක් වෙලා නැහැ. දැන් අපි උදාහරණ අපි ආර්ථිකයම ගමු. දැන් මේ තියෙන ප්‍රශ්න දෙක එදා ඉඳලම අපිට ආර්ථික ප්‍රශ්නයක් තිබුණා. ඒ ප්‍රශ්නේ කොටස්කරුවෙක් අපි අනිවාර්යයෙන්ම ඒ ආර්ථික ප්‍රශ්නේ කොටස්කරුවෙක්. හැබැයි ඒ එකම දවසකවත් අපි කල්පනා කරාද දැන් ප්‍රශ්නය ආර්ථිකය නම් ඒකේ උත්තරේ මොකද්ද? ආර්ථිකේ ශක්තිමත් වෙන්න ඕනේ. ඒ ආර්ථිකයේ ශක්තිමත් වූ පිරිසේ ඊට පිරිසක් ඉන්නවා නම් ඒක උත්තරේනේ. එතකොට ඒ පිරිසේ කොටස්කරුවෙක් වෙන්න අපිට බැරි වුණානේ. එතකොට අපි එදා ඉඳලම මේ ප්‍රශ්නයේ කොටස්කරුව වෙලා ගෙදර ඉන්නවා. හැමදාමත් මොනවා හරි ගැටලුවක කොටස්කරුවේ. හැබැයි පිළිතුරේ කොටස්කරුවෙක් අපි උනේ නැහැ. ඒ උනේ නැති හේතුව අපේ අර ඍණාත්මක ආකල්ප. අපි කොයි වෙලාවකවත් මේ ධනාත්මක ආකල්ප ඇතුළේ හිතන්න පුරුදු වෙලා හිටියේ නැහැ. අපි එක රාමුවක් ඇතුළේ හිර වෙලා ඉන්නේ.
දැන් ඇයි අපි රාමුවකින් පිට දකින්නේ නැත්තේ? ඒ අපි ඉන්න මේ සංස්කෘතික රාමුව ඇතුලේ මේ සමාජාර්ථික රාමුව ඇතුලේ අපි හිර වෙලා. එතනින් එළිය දකින්න කැමැතිම අපි නෑ. හිතන්නවත් අපි ආස නෑනේ වගේ දෙයක්. අපේ සංස්කෘතිය ඇතුලේ තමයි අපි ඉන්නේ. එතකොට මේ සංස්කෘතිය ඇතුලේ මේ දේශපාලනික රාමුව ඇතුලේ මේ ආර්ථික රාමුව ඇතුලේ අපි ඉන්න තාක්කල් අපිට බෑ පිළිතුරේ කොටස් කරුවෙක් වෙන්න. අපි හැමදාම ප්‍රශ්නේ කොටස් කරුවෙක්. මරණය වෙනකම්ම මරණාසන්න මොහොත වෙනකම්ම ප්‍රශ්නේ කොටස් කරුවෙක් වෙලා අපිට ජීවත් වෙන්න වෙලා තියෙනවා. මම මේක අපේ පවතින ආර්ථික තත්ත්වයත් එක්ක කතා කරන්නේ. මේක පුළුල් ලෙස කතා කරන්න ඕනේ මාතෘකාවක්. හැබැයි මම මේක මේ වෙලාවෙදි කතා කරන්න අපේ රටේ පවතින මේ දවස්වල පවතින ප්‍රධාන මේක අපේ ආහාර අර්බුදයක් තියෙනවා. අපිට සල්ලි නැති ප්‍රශ්නයක් තියෙනවා. අපිට ජීවත් වෙන්න විදිය නැති ප්‍රශ්නයක් තියෙන නිසා. එතකොට දැන් එදා ඉඳලම අපිට දැන් මෙහෙම හිතමුකෝ. අපේ දුල්මිණි ගිහිල්ලා අහන්නකෝ දුල්මිණිගේ ආච්චි ඉන්නව නම් ආච්චි. ආච්චි අම්මා ජීවත් වෙන්න හදනවද ජීවත් වෙනවද? දෙන උත්තරේ තමයි පුතේ තව කොච්චර දේවල් කරන්න තියෙනවද නේද? තව ගොඩක් දේවල් කරගන්න තියෙනවා. ජීවත් වෙන්න හදනවා තාම. මේ අපේ ආච්චි. අපේ අම්මගෙන් අහන්නකෝ. අම්මේ ජීවත් වෙන්න හදනවද? අම්මෝ තව ගොඩක් දේවල් කරන්න ඕනේ. මේ දේවල් ටික අපි සනീപ කරගන්න ඕනේ. මේ මේ දේවල් ටික හදා ගන්න ඕනේ. ගෙදර තව වැඩ ටිකක් තියෙනවා. ඒ ටික කරන්න ඕනේ. පුංචි දුව ඉන්නවා බන්දල දෙන්න ඕනේ. කොහොම දේවල් ටිකක් කියනතර අපේ අම්මා ජීවත් වෙන්න හදනවා. හරිද? දැන් දුල්මිණිගෙන් අහනවා. දුල්මිණි ජීවත් වෙන්න හදනවද? තව ඉතින් කොච්චර දේවල් ජීවිතේ කරගන්න තියෙනවද කියලා දන්න ඕන. තව ලොකු වාහනයක් ගන්න ඕනේ. තියෙන එක මාරු කරගන්න ඕනේ. විවාහ වෙලා නැත්නම් අපි ඒකට හොඳ කෙනෙක් මේ ලෝකෙන් හොයා ගන්න ඕනේ. දාමි හද ජීවත් වෙන්න හදනවා උත්සාහය විතරයි දාමි මේ උත්සාහ කරනවා කියන්නේ මේ හදනවා කියන එකම තමයි සිංහල වචනේ උත්සාහයට වැඩිය අපි ජීවත් වෙන හදනවා වගේ එකක් නිකන් සාමාන්‍ය ඔව් සාමාන්‍ය විදිහට සරල විදිහට කිව්වොත් එහෙම ජීවත් වෙන හදනවා එතකොට මේ ලෝකේ ජීවත් වෙන කවුරුවත් නැද්ද දැන් කවුරුත් ජීවත් වෙන්නේ නැද්ද ඒ කවුරුත් ජීවත් වෙලා නැහැ ඔව් එතකොට ජීවත් වෙන්න හදනවා කියන එක ඇතුලේ තියෙන මොකද්ද ප්‍රශ්නේ කොටස් කරුවේ ජීවත් වෙන මිනිස්සෙක් හිටියොත් අන්න එයා උත්තරේ කොටස් කරුවෙක් වෙනවා අන්න උත්තරේ කොටස් කරුවේ ජීවිතේ ගෙවෙන හැම මොහොතක්ම සතුටෙන් ගෙවනවා. හැබැයි අපි බහුතරයක් ප්‍රශ්නයේ කොටස් කරුව වෙලා ජීවත් වෙන්න හදනවා, උත්සාහ කරනවා. කොතනවත් අපි කල්පනා කරලා නැහැ මේ හිතන් ඉන්න රාමුවේ පිටින් යමක් තියෙන බව. අපි දකින්නේ මේ පුංචි දූපතක්නේ අපේ ලංකාව මූද වටේට තියෙන පුංචි දූපතක්. හැබැයි මේක හරි ශස්ත්‍රීයක හරි ලස්සන එකක්. අපිට තේරුම් නැතුණාට මේකෙන් ප්‍රයෝජන ගන්න අපේ ඉහළින් අයට තේරුම් නැතුණාට ලංකාව කියලා කියන්නේ විශිෂ්ට ගණේ රටක්. හරි. අපි දන්නේ මෙන්න මේ දූපත ඇතුලේ තියෙන ටිකක් විතරයි. අර පැත්තෙන් දෙවුන්දර තුඩුව, පේදුරු තුඩුව ඔය සීමාවකත් අපි දන්නේ. එතකොට මේ පුංචි දූපත ඇතුලේ මානසිකත්වය තියාගෙන අපිට පුළුවන්ද එහා එකක් දකින්න? අන්නේ මේ දූපත් මානසිකත්වයෙන් යම් මොහොතක අපි මිදුණොත් අපිට මෙතනින් එහා ලෝකයක් පේන්න පටන් ගන්නවා. මෙතනින් එහා ලෝකයක් තියෙන බවවත් අපි හිතන්න කැමති නෑනේ. මේක ඇතුලේ ගුලි වෙලා මේ ප්‍රශ්නෙත් එක්කම අනිත් කෙනාගේ ප්‍රශ්නේ මට තියාගෙන තව කෙනෙකුට තේ ප්‍රශ්නේ දීලා අපි බෙදා හදාගෙන ප්‍රශ්නේ තියාගෙන ඉන්නවා. හැබැයි පිළිතුර හොයන්න, නිහඬව හිතන්න, කල්පනා කරන්න අපි කැමති නෑ. අපි කැමති දවසේම වැඩ කරලා එළි වෙනකම්ම නිදා ගන්න. අපි කැමති නෑ පැය දෙකක් විතර වැඩ කරලා පැය අටක් විතර අලුත් දෙයක් හිතන්න. අපිට පුළුවන් නම් අපි දවසේම කල්පනා කරනවා මේ වැඩේ පැය දෙකයි අපිට වැඩ කරන්න. එතකොට අපි ගොඩ යනවා. ඒ සාර්ථකත්වයට ගිහුව මිනිස්සු එහෙම ගියපු අය. ඒක එකපාර සාර්ථකත්වයේ පහළ වෙලා නැත්තම් සාර්ථකත්වයේ කරා ගියපු චරිත නැහැ. එහල ගොඩක් දේවල් මේ සිස්ටම් එක ඇතුළේ ප්ලෑන් කරලා තියෙනවා. අලුත් සිස්ටම් එකක් හදලා තියෙනවා. ක්‍රමවේදයක් නිර්මාණය කරපු මිනිස්සු මේ ලෝකෙ දිනලා තියෙනවා. අපි ක්‍රමවේදයක් හිතන්නේ නැහැ. ක්‍රමවේදයක් සිස්ටම් එකක් නිර්මාණය කරනවා කියලා කියන්නේ මේ මහා ව්‍යාපාරයක් ගොඩනගනවා කියන එක නෙමෙයි. තමන්ගේ ගේ වටේට පුළුවන් නම් අපිට ක්‍රමවේදයක් හදාගන්න. මොකද්ද ක්‍රමවේද කියන එක තමන් හිතන්න ඕනේ. දැන් මම කියලා දෙනවා ඉඳන්න පැල. අර පැත්තෙන් වම්බුටු වගා කරන්න. මේ පැත්තෙන් කරවිල වගා කරන්න. ඇයි ඉතින් ඕක කියලා දෙනකන් ඉන්නේ? ඒක බලාපොරොත්තු වෙන්න එපා. කාගේ හරි උපදේශකත්වයක් දෙනකම් අපි ඉන්නවා. ආධාරයක් දෙවිත් දන්නේ අපිට පොහොර ටිකක් ගෙනල්ලා දෙන්න. තව මොනවා හරි ආධාර අපිට හම්බෙන එකක් නැද්ද? මේ ආධාර එක්කම යැපෙන જાතියක් මේ අපි. එහෙම නෙමෙයි. Taman හිතන්න අපි මේක කොහොමද කළමනාකරණය කරගන්නේ? ප්‍රජස් 10යි තියෙන්නේ. තව පුංචි ඉඩක් අපේ එළියේ තියෙනවා. මං උදාහරණ කියන්නේ මේ වගා කරන්න කියලා, ගෙවතු වගා කරන්න කියලා කියනම නෙමෙයි. මං කුසිකරු උපදේශකවරයෙක් නෙමෙයිනේ එහෙම කියන්නේ. ඒකට කුසිකරු උපදේශකවරු ඕන තරම් ඉන්නවා ගිහිල්ලා අහන්න. හැම ප්‍රාදේශීය ලේකම් කොට්ටාසෙකම ඉන්නවා. කොහොමද ගෙවතු වගා කරන්න කියන එක අහන්න. ඒක මම ඔයාලට කියලා දෙන්න ඕනේ නැහැ. මම කියන්නේ
තමන් හිතන්න අලුත් දෙයක් අලුත් දෙයක් කල්පනා කරන්න මම මේ මෙතෙන්ට පුංචි අදාළත්වයක් නැති වුණත් මේ කාරණාව කියනවා අපි එක වසරට දරුවෝ බාර දෙනෝනේ අපේ පාසල් වල ඔව් එතකොට එක වසරට දරුවෝ බාර දෙන්න කලින් ඇප්ලිකේෂන් දීලා මේ ගල්ලොන්ගේ රැස්වීමක් ඇඳවලා කතා බහ කරනවානේ එතකොට එක වසර බඩු කට්ටලේ ගන්න කඩේට ගියාම රුපියල් 8500ක් 9000ක් 10000ක් යන්න පුළුවන් ලොකු මුදලක් හැබැයි ළමයි 100ක් 200ක් එක වසරට බාර දෙනවනේ පාසල් වල සාමාන්‍ය පාසලක් ගත්තොත් අඩුම 100ක් නේ 50ක් විතර වෙන්න පුළුවන් ග්‍රාමීය පාසල් ඒ 50 දෙනාට ඒ 100 දෙනාට එකතු වෙන්න පුළුවන් නම් අපි පොත් ටික එකතු වෙලා ගමු පුළුවන් නම් කරලා බලන්න අපි එකතු වෙලා පොත් ටික ගමු අපි එකතු වෙලා සපත්තු ටික ගමු එතකොට අපිට බැරිද අපි තනියෙන් ගන්නවට වැඩිය මිලක් අඩුවෙන් ගන්න. තොග මිලට අපිට ගන්න බැරිද? ඔව්. එතකොට අපි බඩු කට්ටලේ පොත් ටික ඔක්කොම එකතු වෙලා ගේමු. හරි. CR පොත් මෙච්චර ප්‍රමාණයක් ඕනේ. හරි අපි කට්ටියම 100 දෙනෙක් ඉන්න CR පොත් 100යි. ඊළඟට 120 පොත් 100යි. පෑන් 100යි. පැන්සල් 100යි. අපිට බැරිද එහෙම එකතු වෙලා ගන්න? ඔව්. එතකොට එකතු වෙලා ගත්තොත් අර 8000ක් යනවා නම් මුදල ඒකෙන් අඩු වෙනවා රුපියල් 3000කට වැඩිය. කරලා බලන්න කැමති නම්. හැබැයි අපි එහෙම එකතු වෙන්න කැමති නෑනේ. අපේ දරුවට දෙන්න ඕනේ හොඳම පොත. ඔව්. අපේ දරුවට දෙන්න ඕනේ හොඳම පෑන. අපේ දරුවා දාන සපත් දෙක අර නෝමල් සපත් දෙක නෙමෙයි. කවුරුත් දාන දෙයක් දාන්න. කවුරුත් දානේ එපා. දෙයි හාමුදුරුවනේ උගන්වන්නේ එකම සිලබස් එක නම් මේ ලංකාවේ තියෙන හැම පාසලෙම. උගන්වන ගුරුවරුන්ගේ ක්වොලිෆිකේෂන් නැත්නම් ඒගොල්ලොන්ගේ සුදුසුකම් ටිකත් එක නා. ඒතර ඔය විභාගේ තියෙන්නේ සියලු දෙනාටම එකට නා. හැම මොන පෑනෙන් ලිව්වත් ලියවෙන්නේ එකම විදිය නං. දරුවා ලියන විදියනේ ලියවෙන්නේ. දැන් අලුත් පෑන ලස්සන පෑනක් ගෙනව ලොකු මුදලක් දීලා ඒකෙන් ලියනකොට ටයිප් කරා වගේ වදි නෑ නේ. දරුවා ලියන විදියනේ ලියවෙන්නේ. නෑ හොඳ කොළ ගේනව මොන කොළේ ගෙනාවත් අවුරුද්දෙන් අපි අයින් කරනවනේ. ඊළඟ අවුරුද්දේ අපිට වැඩක් නෑ නේ. එතකොට අර එහෙම හිතන්න පුළුවන් නම් එතන දැන් පොත් කට්ටලිය ගන්න බැරි ප්‍රශ්නයේ කොටස් කරුවෙක් නොවි. ඒකට විසඳුමක් හොයපු පැත්තේ ඉන්න පිළිතුරේ කොටස් කරුව වෙන්න බැරිද දුල්මිනි අපිට? අනිවාර්යෙන්ම ඒක පුළුවන් ඒක වෙන්න. හොඳයි. දැන් මේ කතා බහ ඇතුලේදී කෙනෙකුට හිතෙන්නට පුළුවන් මෙන්න මෙහෙම. දැන් අපි කතා කළා මේක මේ හැම වෙලාවෙම අපි අම්මගෙන් ගිහින් අහුවත් ප්‍රශ්නයක්. මොකද ඔබ ජීවත් වෙනවද? එහෙම නැත්නම් ජීවත් වෙන්න උත්සාහ කරනවද කියලා අම්මා කියයි කියලා අපි කතා කරා. මෙහෙමයි මට තව මෙහෙම තියෙනවා ලෙඩ ටික සනීප කරගන්න තියෙනවා මේ දේවල් කියලා. කෙනෙක් ඔතනට එන්න පුළුවන්. ඇවිල්ලා කියන්න පුළුවන් අපි මේ පිළිතුර හොයන්න තමයි මේ උත්සාහ කරන්නේ. ඒ නිසා තමයි මේ පිළිතුර වෙනුවෙන් තමයි අපි මේ සටන් කරන්නේ. මේ පිළිතුර හොයා ගැනීමේ උත්සාහයක්ද නැත්නම් ඇත්තටම අපි මේ නොදැනුවත්වම ප්‍රශ්නෙ කොටස් කරුවෙක් වෙලාද? මිරිගුව දෙක මුවෙක් වගේ දිය සොයමින් කතර දිගේ අර එහෙම කතාවක් තියෙනවා සින්දුවක්. සින්දුවක් තියෙනවා. අන්න එහෙම එකක් අපි කරන්නේ. අපි එහා පැත්තෙන් අපිට පේන වතුර තියෙනවා වගේ. එතෙන්ට ගිහලා බලුවම එතන වතුර නැහැ. ඒ නිසා ඉපදුණු දවසේ සිට අපි දුවනවා ඉස්සරහට දුවනවා විසඳුමක් තියෙනවා කියලා හිතාගෙන හැබැයි දුවන්නේ විසඳුම තියෙන පැත්තේ නෙමෙයි විසඳුම තියෙන්නේ ළඟ විසඳුම තියෙන්නේ අපේ හිත ඇතුලේ මේ ඇතුලේ විසඳුම තියෙන්නේ දැන් බුදුරජාණන් වහන්සේ කියන විදිහට නිවන තියෙන්නේ අපි ළඟ ඔයා ගාව නෙමෙයි බුදුහාමුදුරු ගාව නෙමෙයි අපි ගාව තියෙන්නේ ඒක ඒ ඇලෙන ගැටෙන ස්වභාවයේ මිදෙන එක තියෙන්නේ අපි ළඟ එතකොට ජේසුස් වහන්සේ කියන විදිහට දෙවියන් වහන්සේ ඉන්නේ හිතේ තමන් ගාව දෙවියන් වහන්සේ ඉන්නේ. තමන් ඇතුලේ තමයි දෙවියන් වහන්සේ එක එක විදියට ඉන්නේ. එතකොට මේක අපි මේක ළඟා කරගන්න අල්ලපු කෙනා ගාවට ගිහිල්ලා වැඩක් නැහැ නේ. තමන් ගාව තියෙන දේ දැනගන්න එපා. එතකොට අපි කවුරුවක්වත් තමන්ගේ දිහා බලන්නේ නැහැ නේ. පිට පේන දෙයක් දිහා දුවගෙන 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 යනවා මිස තමන්ව බලන්නේ නැහැ නේ. එතකොට අපි විසඳුමක් කියලා හොයාගෙන දුවන්නේ විසඳුමට නෙමෙයි තව ප්‍රශ්නයකට. එක ප්‍රශ්නයකට විසඳුම හොයන්න ගියොත් තවත් ඒවා ගොඩාක් එකතු කරගන්නවා. ඒකටනේ අපි දුවන්නේ. හැබැයි පිළිතුර තියෙන්නේ තමන්ගේ ළඟ. ඒකට තමන් දුවන එක නවත්තලා කල්පනා කරලා බලන්න ඕනි. ඔව්. මොකද මේකට අපි කරන්නේ? මොකද වෙන්න ඕනි කාරණාව. එතකොට අපිට තේරෙනවා මේ අපි නිකන් අපරාදේ මේ දුවන්නේ කියලා. ඒකටයි මම කිව්වේ හිතන්න පුරුදු වෙන්න. හිත කලම්බන්න. පරිකල්පනය කරන්න. නිර්මාණ කරන්න. ඔව්. ආන්න එතෙන්දී ලස්සන අදහස් හිතවලට එනවා. ඒක අපි මෙහෙම කිව්වොත් ලස්සන අදහස් හිතවලට එනවා වැඩි. ඔව්. එතකොටයි මේක ලස්සන වෙන්නේ.
प्रश्न संबंध एक निवर्दित नैद्य की निके ओन्ने एक तमाई निवर्दित निके इतो कोटा हरिया तावे एक तमाई मी देंगो मामा होम कथा करने कोटे बालागी निन्ना ये कल्पना करना मैं आमी मनोवाद किया ने माटा तीने प्रश्न का आठवात माटे किया ने बैनी एका किया ने मैं का सुधुसुने मैं गुलो काउरुवत ए प्रश्न के ने कथा करने निने පවුලක් ඇතුලේ එහෙම එකක් තියෙන්න පුළුවන්. ඒක ඇතුලේ සමහර කෙනෙක්ගේ සතුට නැති වෙලා ප්‍රශ්න ඇතුලේ ජීවත් වෙන්න පුළුවන්. ඒකේ පිළිතුර පැත්තට යන්නේ කොහොමද කියලා සමහරලාට අහන්නත් පුළුවන්. හැබැයි මේ මාතෘකාව ඇතුලේ මා අපි ඒක කතා නොකරන නිසා අපි වෙනත් දවසක මාතෘකාවක අපි ඒ කාටවත් නොකියන කියන්නට බැරි ගැටලුවක් ඇතුලේ හිත විඳවන ප්‍රශ්නයක් ඇතුලේ ඉන්න අයට අපි පිළිතුරු දෙමු. ඒකෝර යාලා හිතනවා දැන් මේ ඉන්න ගමන් මට තියෙන ප්‍රශ්නේ මේක. හැබැයි මං කොහොමද පිළිතුර පැත්තේ හිටගන්නේ කියලා. කෙනෙකුට ටික කාලයක් ගියාට පස්සේ මෙහෙම හිතෙන්න පුළුවන් මං ඒ කාලේ ගත්තේ හරි තීරණයද හරි විසඳුමද මට ලැබුණේ මේ විසඳුමද දැන් මම පසුතැවෙනවද ඇයි අපි සමහර වෙලාවලදී අපි හරි විසඳුම ගත්තා කියලා හිතලා පසු කාලේනම පසුතැවීමකට ලක් වෙන්නේ ඒක නොවෙන්න අවශ්‍ය නිසා තමයි අපිට පැහැදිලි කරගන්න අවශ්‍ය වෙන්නේ ගොල්මනේ ඉතිහාසෙන් අයින් වෙන්න ඔව් මේ ගෙවිච්ච තප්පරෙත් අතාරින්න අපිට ගන්න බෑනේ ගන්න බැරි එකක් කල්පනා කරන්න එපා හෙට ගන්න බෑනේ අපිට හෙට අපි අයි කල්පනා කරන්න එතකොට මේ ඉතිහාසයේ දැන් උදේට කාපු එක කල්පනා කරලා දවල්ට විඳවන්න එපා. උදේ කෑම එකත් එක්කම ඒක අතාරින්න. දවල් එක අලුතෙන් කන්න. අපි දැන් දවල් එක අවුල් කියලා හිතන්නේ ඇයි? අරකට සාපේක්ෂවනේ. අනිවාර්යයෙන්ම. උදේකට සාපේක්ෂව. සංසන්දනය කිරීම. ඊයේ දවල්ට කාපු එකට සාපේක්ෂව අද දවල් එක ඔප්ෂන්. ඔව්. හොඳ නැහැ. ඒ නිසා මේ ඉතිහාසයේ ජීවත් වෙන එක තමයි ලොකුම ප්‍රශ්නේ වෙලා තියෙන්නේ. ඉතිහාසය ඇතුලේ ජීවත් වෙන්න එපා. මේ වර්තමානයේ මේ මොහොතේ ජීවත් වෙන්න. මේ මොහොතේ ජීවත් වුණොත් ඔය කියන ප්‍රශ්නේ උද්ගත වෙන්නේ නැහැ. අනිවාර්යයෙන්. හෙට ජීවත් වෙන්නත් එපා. මම නම් පෞද්ගලිකවම ඉතිහාස දවසක ජීවත් වෙන්නේ නැහැ. හෙට ජීවත් වෙන්නෙත් නැහැ. මම අද මේ වෙලාවේ මේ මැදිරිය අපි වැඩසටහන කරන තැන මම ජීවත් වෙන්නේ. මේ මොහොතේ ජීවත් වෙන්නේ. මේ මොහොතේ ජීවත් වෙන්නේ. මේ මොහොතේ ජීවත් වීමම බොහෝ ප්‍රශ්නවලට විසඳුමක් එනවා. සහ පිළිතුර පැත්තේ හිට ගන්න පුළුවන් හැකියාව වෙනවා. लसन तीन दिन बलने के ना गैस
දැන් දුල්මිණි දිහා මට කැතර බලන්න පුළුවන් ලස්සනට බලන්න පුළුවන් අනිවාර්යයෙන් ඒ මගේ ඇස් දෙකේ තියෙන දෙයක් නේ ඒක අපිට තේරෙන්නේ පුත්කල බද්දයි කාරණේ නේද අනේ ඒ නිසා මේ අනිත් කෙනාට සාපේක්ෂ කරලා ජීවිතය දකින්න යන්න එපා අනිත් කෙනා විඳින විදිහට ජීවිතය ඔයා විඳින්න එපා ඔයාට දැනෙන විදිහට ඔයාට හැඟෙන විදිහට තමන්ට ප්‍රමාණවත් විදිහට ජීවිතය විඳින්න එතකොට ප්‍රමාණවත් නෑ අනිත් කෙනාගේ සතුට ප්‍රමාණය මම ගන්න ඕනේ එහෙම ගන්න බෑ අපි try කරන්නේ අනිත් කෙනාගේ සතුට ප්‍රමාණය ගන්න අනිත් කෙනා කරන දේවල් කරන්න අනිත් කෙනා විදියට යන්න එපා තමන් තමන් වෙලා මෙන්න මේ ගෙන්දගම් පොළවේ පය ගහලා ඇවිදින්න අන්න එදාට හරි සතුටෙන් මැරෙන්න පුළුවන් හොඳයි අපි කතා කරේ ප්‍රශ්නේ කොටස් කරුවෙක් නොවි කොහොමද උත්තරේ කොටස් කරුවෙක් වෙන්නේ එහෙම නැත්නම් අපි කොහොමද උත්තරේ හඳුනගන්නේ කියන කාරණේ ප්‍රභාත් මුණසිංහ මහත්මයාව ඔබට සම්බන්ධ කරගන්නට හිතෙන්නේ නැති මේ දේවල් ගැන කතා කරද්දී අනේ මටත් උපදෙසක් ගන්න තිබුණා නම් මේ මහත්මයාව සම්බන්ධ කරගෙන කියලා ඒ නිසා තමයි අපි සූදානම් වෙන්නේ දුරකථන අංකය මතක් කරන්නට 0.71 36 53 524 0.71 36 53 524 කියන මෙන්න මේ දුරකථන අංකයට කතා කරන්න ඔබට හැකියාව ප්‍රභාත් මුණසිංහ මහත්මයාව සම්බන්ධ කරගෙන ඔබට අවශ්‍ය කරන උපදෙස් ලබා ගන්න. ඔබ දැන් කොහොමත්ම නොවිස්සෙල්ලෙන් බලාගෙන හිටියා කියලා අපි දන්නවා. එතුමගේ දුරකථන අංකය මතක් කරන තේ ඒ නිසා තමයි අපි එතුමගේ දුරකථන අංකය මතක් කළේ. ඉතින් අපි අද කතා කළේ ප්‍රශ්නේ කොටස් කරුවෙකු නොවි කොහොමද උත්තරේ කොටස් කරුවෙකු බවට පත් වෙන්නේ කියන කාරණේ මේ ගැන කතා කරන්නට අද අපිත් එක්කතු වුණා. තඹපන්නිය නිවේදකයෝ සංවිධානයේ සභාපති මානව සම්පත් හැකියා සංවර්ධන පුහුණු උපදේශක ප්‍රභාත් පුණසිංහ මහත්මයා ඔබතුමාට බොහොමත්ම ස්තුතියි බොන් කියලා සමුදෙනවා. බොහොම ස්තුතියි. ආදරණීය ජීවිතය. දිනපතා අලුත් වීඩියෝ සහ ප්‍රවෘත්ති නැරඹීමට ඉහත බටන් එක ක්ලික් කර සියත ටීවී subscribe කරන්න. අලුත් වීඩියෝ ගැන මුලින්ම දැනගන්න මෙම සීනුව ක්ලික් කරන්න.